Biru FM. Patirul. Excuse me, good morning, sir. Epa, tienawa? Ne, good morning, kiwa me, epa, kienawa? Hua me, mudalali mahatte. Ne, iti man danna ni, iti koi tie daal hai vil, excuse me, good morning, yaan, iti honda kata ni mei ni. Mokakari special offer ka kira, mata sata paha kata vati ni, iti mokakari huchakua karagasan na ne. Ne, mudalali, butuma mama veradir teru maranti, don't misunderstand, I am very sorry, I am very honest person, because... Ne, English yon ne. Oh, hari. Mangoya mahatte, තියා එනකොටම තේරුම් ගත්තනේ ඔය මහත්තයා තමයි මාව වැරදියට තේරුම් අරන් තියෙන්නේ ඒකේ දැන් ඔය මහත්තයා හිතාගෙන ආව නම් මට නාස්ලනුව දාලා මොකක් හරි අලකලංචියකට දක්කන්න අන්නේ අදහස අතහැර ගන්නකෝ දක්කන මුදලාලි මීහරකෙක්ද මම මීහරකෙක් නෙමෙයි අනේ ඒකනේ මුදලාලි මහත්මයා මම ආවේ මුදලාලිව ඇක්චුවලි මේ දක්කන්න නෙමෙයි දැක්මක් කරන්න ඒ කියන්නේ මුදලාලි මහත්මයා ඔයාට යම් දෙයක් පෙන්වන්න මිලකල නොහැකි අමිල ආයෝජනයක් කරන්න අවශ්‍ය මූලික දැනුම නොමිලේ ලබා දෙන්නේ මම ආවේ අනේ එපා නයි මුදලාලි අම්මෝ කරුණා කරලා එපා මට කිසිම ආයෝජනයක් එපා නෑ මුදලාලි මෙහෙම කියන්න එපා මේ මට මේ බේකරි ආදායම හොඳට ඕම ඇති නෑ මේක අපි වැඩි කරන්න නෑ වැඩි මොනවා වැඩි කරන්නද මේ ඔය අමිල ආදායම් ඔහෙ තියාගන්න අනික බං මහත්තයෝ නෑ මට අයියක දාලා නින්නේ හරි කියන්නකෝ ඔය නොමිල කරන සමාජ හත්කාර දිනව නේද ඔව් එව්ව ලබා ගත්තාම ළඟ තියෙන සේසතම නැති මංගස්ථාන වෙලානේ නවතින්නේ මං දන්නේ දෝවා නෑ මුදලාලි මහත්මේ මේ වගේ දේවල් තියෙන වෙන්න පුළුවන් මුදලාලි මට පොඩ්ඩක් අවස්ථාව දෙන්න මං මුදලාලිට බ්‍රීෆ් කරන්න දෙන්න මං කරන්න නෑ මං කිව්වේ බ්‍රීෆ් කරන්න නෑ එව්ව හඳේ පුතෝ අපි වගුණා කරන්න බෑ මහත්තයා එව්ව හඳේ ඈ නෑ කවුද කිව්වේ දැන් කවුද කියන්නේ මුදලාලි මහත්තයාව ගුණා කරනවා කියලා කවුද කියන්නේ ඔන්න ඉතින් ඔන්න මට මල බනිනවා නෑ අපි බබ්බා හිතන්නේ මහත්තයෝ මට ඉංග්‍රීසි දන්නේ නැහැ කියලා නේද මං දන්නවා මං දන්නවා බීෆ් කියන්නේ ගොනානේ ඔබ දැන් කිව්වේ මුදලාලිව බීෆ් කරන්න අවස්ථාව දෙන්න කියලා හරි මම්මගේ මුළු ජීවිතේට මෙහෙම එක අවස්ථාවක් දීලා තියෙන්නේ හොඳේ ඒ අපේ පවුලට මට තාම වැරුණා ඒකෙන් කරවන්න එනවා මෙතන මාව බීෆ් කරන්න හරි දැන් තායි එක අතරින් මුදලාලි මහත්තයා මුදලාලි මහත්තයා බීෆ් නෙමේ බ්‍රීෆ් විස්තර කරන්න ඒකයි කිව්වේ ආ එහෙමද ඔව් මුදලාලි එන බ්‍රීෆ් කරන්නද ඒත් එපා බං මේ මුදලාලි මහත්මයා මම කියන එක හොඳට අහගන්න මේක ජීවිතයත් මරණයත් අතර සංවාදයක් මූමාව බය කරනවා නේද මුදලාලි පොඩක් කොමින්නකෝ පොඩක් ඇන තියලා ඉඳගෙන නැගිටින්න මේ යකෝ මූමට මැජික් පෙන්වන්න කියන දේපාර ඇන තියලා ඉඳගන්න මම ඉන්ද්‍රජාලිකයෙක් නෙමෙයි බං නේ මුදලාලිට තේරුම් ගන්න අමාරුයි ඕක නේ මෙතන ප්‍රශ්නේ මං පැහැදිලි කරලා දෙන්න මං කිව්වේ මුදලාලි නිකන් පොඩක් ඇන තියලා ඉඳගන්නකෝ නිකන් පොඩි පොඩක් ඉඳගන්න ඒකයි හරි පොඩක් මං ඉඳගන්නම් අර ඇන තියලා ඉඳ ගන්න කිව්වට ඔබ මොන සයිස් එකේ ඇනද කියලා කිව්වේ නෑනේ ටින්ට සැනද පොල් පරාල ඇනද කියන්නේ නෑ නෙමෙයි නිකන් පාත් වෙලා ඉඳගෙන නැගිටින්නකෝ ඒකයි මේ කියන්නේ ජීවිතයත් මරණයත් අතර සංවාදයක් කිව්ව හිඳයි මම ඉඳගන්නේ හරිද ඔව් ඉඳගන්නකෝ දැක්කද නිකන් රෙජිෆෝම් එකක් හතරට කැඩුවා වගේ දනිස් දෙකෙන් ආපු සද්දේ ඕක අතිශයින් භයානක තත්වයක් මුදලාලි මහත්මයා අතිශයින් භයානක තත්වයක් හරියට හරිනේ මේ ආතරයිඩිස් ජංගම ડોක්ටර් කෙනෙක් නේද නේ ඔන්න ආයි මුදලාලි වරද්ද ගත්තා ඕකනේ මුදලාලි මහත්මයා ඔය වරද්ද ගත්තා මම ආතරයිටිස් ජංගම ડોක්ටර් කෙනෙක් නෙමෙයි මුදලාලි මහත්තයා මේ ගොයියෝ පාන් ටික කරවෙන්න ඉස්සලා මං ඒක බාන්න ඕනේ හරි ඉක්මනට ගියා දැන් මගේ මේ දනිස් දෙකෙන් එන ඔය සද්ද අවුරුදු 30 කට විතර ඉඳලා තියෙනවා දැන් උඹ ඒක මාරාන්තික තත්වයක් විදියට මට පෙන්වන්නේ ඇයි මුදලාලි මහත්තයා මම ඒක කියන්න තමයි මේ හදන්නේ දැන් කරුණා කරලා කකුල් දෙක පොඩ්ඩක් ඈත් කරලා පිටිපස්සෙන් පොඩ්ඩක් නැවෙන්න ඒ පාරුම්ම මට සර්කස් පෙන්වන්න කියනවාද බං නෑ පොඩ්ඩ හිටාම් බලන්න අම්මේ අන්න දැක්කද අතිශයින්ම බැරෑරුම් තත්ත්වයක් මුදලාලි මහත්තයා ඔස්ටියෝපොරොසිස් ආතරයිටිස් හෙපටයිටිස් යුප්‍රටිස් ටයිග්‍රිස් මේ සියලුම රෝග ලක්ෂණ මුදලාලිගෙන් පෙන්නුම් කරනවා හරිද ජීවිතේ සැඳෑ සුවය බියකින් කරදරයක් නැතුව සුවසේ ගෙවා දමන්න
එකම එක පිළිතුර මුදලාලි මහත්මයා අපේ කොයි වෙලේද දන්නේ කියන අපේ ජීවිත රක්ෂණය. මුදලාලි මහත්මයා පිළිගන්න මුදලාලි මහත්මයාට ඔය තියෙන සියලුම රෝග ආවරණය වෙන එකම එක ජීවිත රක්ෂණය කොයි වෙලේද දන්නේ අපේ ජීවිත රක්ෂණය. මට දැන්නේ තේරුනේ. ඒකනේ ඒකනේ ඒකනේ. උඹ මේ රස්සනද? හිතන් බා මම මේ පාම්බාන පොල්ලක් මේ හරි අරන් තියලා තිබ්බා. මේ මුදලාලි පොඩ්ඩක් ඉන්න මේ මුදලාලි එහෙම කියන්නේ බං කොයි වෙලේද දන්නේ? දල් මහත්මය මුදලාලි මහත්මය මුදලාලි මහත්මය මොකද පොල්ල පොඩ පැත්තකින් තියන්නකෝ මේ පොල්ල පොඩ පැත්තකින් තියන්නකෝ මුදලාලි දැන් මේ බේකරි ඉත හොඳින් පිරිසුදුව කරගෙන යනවනේ මුදලාලි මහත්මය නදුව අර බලන්න අර බලන්න බල්ලෙක් බේකරි අර පිටිමෝලිය අල්ලන මේසෙ උඩ සනීපට නිදි අර බලන්න යකෝ මූ අම්මපා නිදාගනින් අර බනිස් තැටිය උඩ නිදාගන්නෙම මෝලිය අල්ලන මේසෙ උඩ මනිය මූටා දැන් මුදලාලි මහත්මය ඕකම අපි හිතමු මෙන්න මේ විදිහට අපි හිතමු ඔය මේසෙ උඩ නිකන් හරි බලු මයිලා පාන් එක තිබිලා කාට හරි අහුණා. හරිද? පාන් එක උස්සන් මෙහාට ආවා. මුදලාලිට බලු මයිලා පෙන්නුවා. පිළිගන්නේ නැහනේ. මුදලාලිට බලු මයිලා පෙන්නුවත් ඒක බලු මයිලක් කියලා මුදලාලි පිළිගන්නේ නැහැ. නෑ. මම කියන්නේ මේක ගෝණි නූල් ගෑල්ලක් කියලානේ. ආලෙන් ඕක ඕනතරම් මෙලා තියනවා බං මට. අම්මා මුදලාලි මාරයිනි. මුදලාලි මුදලාලි. මොකද බං? ඒ පාර අර බල්ල බිමට පැහැලා වටයක් හැරගිලා කකුල අංශක 65 ගාන තියෙද ඉස්සු අර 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 අර. යකෝ මේ බල්ල අම්මප වෙන තැන නැද්ද මේසයට තියෙන ගල්බනිස් තැටිය දුම් බල්ල අන්න අන්න බලන්න මුදලාලි මහත්මයා දැන් මුදලාලි මහත්තයා දමල ගහපු ගඩොල් බාගේ පතුරක් ගැලවිලා පිටිමෝලියට එකතු වෙනවා ඈ දන්නේ නැහනේ අන්නනවා පාම් පුච්චනවා කාට හරි අහුවෙනවා පාන් ගෙඩියත් උස්සන් මෙතනට එනවා පිළිගන්නේ නැහනේ යකෝ ගඩොල් බාගේ කැල්ල පෙන්නුවත් පිළිගන්නේ නැහැ මුදලාලි මහත්තයා මම පිළිගන්නේ නැහනේ කේස් පැලෙන තර්ක ගෙනාවා මම පිළිගන්න කී සැරයක් කොහොම ආවද බං ඒ කියන්නේ මුදලාලි මහත්තයා මේ බල්ලට ගහන ගල් මේ පාන් ගෙඩිය තිබිලා ගල් විතරක් නම් මදයි ඔව් අපේ පාන් වල තිබිලා මොනවද අහු නොඋනේ ගිනි පෙට්ටි හුනෝ ඔව් යතුරු කැරලි බෝල්ටන ආ මේ අන්තිමට මහුනේ රැවුල ගමන රේසරයක් මම පිළිගත්තම නෑනේ ඒ කියන්නේ මුදලාලි මහත්තයා රේසරේ පාන් ගෙඩිය තිබිලා අහුවෙලත් මුදලාලි පිළිගත්තේ නෑ මම පිළිගත්තම නෑ පොඩි මිස් ෆයර් එකක් ගියනේ අන්න ඒක පිළිගන්න උනේ ඒ මොකද්ද මුදලාලි මහත්තයා රේසරේ නැතිනම් මගේ රැවුල වැවිලා තිබ්බනේ ඒකෙන්න මාට්ටුනේ ගෑව්වා ගෑහිලා කේපාර නම් මට අන්න දැක්කද මුදලාලි මහත්මයා ජීවිත ආරක්ෂණයක දින වැදගත්කම ජීවිත අවදානම තියෙන තැන අපි නැති කරගන්න ඕන මුදලාලි මහත්තයා ඒ ඒවට තමයි ප්‍රතිලාභ මේ දැන් ඒ ජීවිත අවදානමක් නෑ රක්ෂණ ඕනේ නෑ මම දැන් රේසරේ වෙන දැනගෙන තියන්නේ යා මුදලාලි මහත්මයා නෝ I would like to explain this me napit singhalen katha karmu mudalata therenne ne english ne mata therenne nathi hinda da umba danne echcharada ne one api singhalen katha karmu me mama kiyanne giye mudalali mahatmayage hondata me siddiya jeevithaye kiyanne mudalali mahatmaya kshanikawa ek mohothin nathi wenna puluwa api nohitana welawaka siduna anapekshita deken patas gala handi gævila sunna duli wela yanna puluwa eka thamai mokot kiyanne pa vena mokot kiyanne pa oba dan mata merenna puluwan krama 100ක් විතර කිව්වනේ බං ඔව් මං බය වුණාද නෑනේ මට ඉන්ෂුරන්ස් එපා බං මෙච්චර වෙලාම මහන්සි වෙච්ච එකේ අන්නර මේසයට තියෙන තැටිය ගල් මිනිසාක හකට දියලා අල්ල පල්ලම් බහපම් බං අර මේසයට තියෙන තැටියෙන් අර බල්ල ටොයිලට් ගියේ ඒක අනේ ඊට වැඩිය හොඳයි මුදලාලි සයිනට් කරලක් කරනවා අනේ බා thank you අන්නේ හිම කරලක් නැද්ද බං හොයාගන්න ඇයි මුදලාලට කන්නද නෑ බං එහෙනම් මුදලාලි මේ මගේ මේ බේකරියේ කෑම මහජන පරිභෝජනයේ සුදුසු නෑ කියලා මට සතියට නඩුවක් ගානේ ෆයිල් කරන අර අපේ PHI මහත්තයාට ස්පන්ජියම් මැද්දට දාලා කන්න දෙන්න පුළුවන්ද බලන්න. ඉතින් මුදලාලි මහත්තයා පොඩ්ඩ මේක හිතන්නකෝ. PHI මහත්තයා කන්න දෙයි. හරිනේ. මේ කෑම මිනිස්සුකුට තියත් සතෙකුටවත් දෙන්න සුදුසු නෑනේ මුදලාලි මහත්තයා. කතාව ඇත්ත බං. ඔව්. මං උනත් මේ අපේ බල්ලට කන්න දෙන්නේ අර හන්දියේ ඩයරියා බේකරියෙන් ගේන මිනිස් ගෙඩිය. ඔව්. එක දවසක් අපේ මාළු පාන් ගෙඩිය මම්මූට කන්න දීලා සතියක් යනකම් මූ බේකරිය පැත්ත පලාද යාවේ නෑනේ. ඇත්තද? නෑ තුව. උට හොඳනම තරහ යන්නේ නැති. මේ මුදලාලි මහත්මයා. ඇත්තටමයි මේ මුදලාලි මහත්මයා මේ බේකරිය පොඩ්ඩක් හොදලා පිරිසිදු කරලා කෑම හදන්නේ නැත්තේ ඇයි? මම එකපාරක් මටම ඉන්න බැරි තැන බේකරිය හොදලා පොඩ්ඩක් පිරිසිදු කරලා කෑම හදන්න ගත්තා. ඔව්.
කිව්වට විශ්වාස කරහන් ඔව් එක කෑව කෑල්ලා විකුණන්නේ කියහන්කො ගන්න ගන්න එක කෑම රහනේ කියලා අපහු ගෙන දෙන්න ගත්තා එදා මෙදා අතුර මන් නෙමේ බේකරි සුද්ධ පවිත්‍ර කළේ ඔව් ආව් මුදලාලි මහත්මයා ඔකේ යම් සත්‍යතාවයක් තියෙනවා එක දිගටම ජරාව කෑමම හොඳේ වුව දිරවන්නේ නැති ස්වභාවයක් තියෙනවා ඒක සත්‍යතාවයක් දෙන මුදලාලි ඒක හරි ඔව් දැන් මේ දැන් සෑහෙන වෙලාවකම කතා කර කර හිටපු ඉඳ මාළු පාන් ගෙඩියක් කනවාද මේ මුදලාලි මහත්තයාර බල්ල තරහ වෙලා ගියේ මාළු පාන් එකක්ද දැන් මට කන්න කියන්නේ ආන්දර දාපුවා තාම නූල් ලැදෙන ගතියක් නැතුව ඇති බය නැතුව කාම්බ අනුම්ම ඉන්සූරන්ස් කර කර ඇවිදින එකේ උඹට ජීවිත රක්ෂණයක් එහෙම ඇතිනේ ඉතින් බය නැතුව අවදානමක් ගනින්කෝ අයියකෝ ඈ මේ මුදලාලි මහත්තයා මොකද බං මොකද්ද මුදලාලි මහත්තයා අර බූරු වැඳ උඩ නිකන් වනලා වගේ තියෙන්නේ අර අර තියෙන්නේ ආ ඒ අපේ ටීබනි ස්මෝලිය හවස පුච්චන්න තියෙන ඕක පිපෙන්න තියලා තියෙන්නේ දැන් ඔය පිටි මෝලිය පදමට එනුවාම හරි සීතලයිනේ මේ වගේ රස්නේ දවස් වල බූරු වැඳේ දාලා ඒ කුඩින් පොඩි නිින්දක් දැම්මම කොහමද දන්නවද බං නිින්ද යනවා මේ මුදලාලි මහත්තයා එතකොට ලුණු වැඩි වෙන්නේ නැද්ද නෑ මං ඇහුවේ දාඩිය පිටින් දාගත්තාම ඕකට වෙනම මලුණු දාන්නේ නෑනේ අනේ අම්මේ මුදලාලි මහත්තයා මේ දැන් නම් මට හිතෙන්නේ සමාජ සත්කාරයක් විදියට මේ බේකරියෙන් කෑම ගන්න මිනිස්සු ටික ඉන්ෂුරන්ස් කරන්න ඇත්තටම මේ ඉන්ෂුරන්ස් ලාමේ ඔයලගේ ඉන්ෂුරන්ස් වලට අනුව අවදානමක් නැති දෙයක් මට ගියහන්කෝ ඉපදෙන දරුවගේ ඉඳන් ඉගෙන ගන්න එකේ ඉඳන් රස්සාව පෞල් ජීවිතේ නාකි වුණාම පවා සියලුම දේවල් ඔක්කොම අවදානම් නේ බං හායිම නැද්ද ඉතින් හරි එහෙම තිබුණයි කියමුකෝ ඉතින් මේ මැරෙන්නද කියන්නේ බං කොහෙ තියෙන සල්ලි දවුවට බං දැන් උඹලා ඔය මොකක් කර පින්තකාම අපිව මේ ආරක්ෂා කරන මොකක් කර වැඩපිළිවෙලක් තියනවනම් අන්න ඒක මට කියහන්කෝ ඇත්ත වශයෙන්ම මුදලාලි මහත්මයා අපි මේ ක්ලයන්ට් ගෙන් මුදල් ගන්න බොහොම පොඩ්ඩනේ කාගෙන්ද ගන්නවා කිව්වේ ක්ලයන්ට් කිව්වේ මුදලාලිට මම ක්ලයන්ට් නෙමෙයි බං මම වින්සන් ඔව් වින්සන් මුදලාලි අපි දැන් ගන්න මුදල හරිද ඔයාට ආපහු ඩබල් ට්‍රිපල් කරලා දෙනවනේ තේරෙන්නේ නැද්ද ඒකයි මම මේ කියන්නේ බලට තනේ අම්මේ අපි ගැන පුදුම ආදරයක් නේ තියෙන්නේ ඩබල් ට්‍රිපල් කරලා දෙන්නනේ ඔව් Taman නෑ බං එක්ක මගේ දල්ලි ඔන්නෝ මගේ ළඟම තීච්ච දෙන්න මේ මුදලාලි මහත්තයා ඕ කවුද ගෑනු කෙනෙක් මේ පහන් ගන්න එනවද කොහෙද අර ආ ටිලින්සිකා පහන් ගෙනියන්නද මේ මේ ගිලිච්ච පහන් ආපහු දෙන්න ආවේ මේ බලන මුදලාලි මේ පහන් ගෙඩිය කුරුමිනියෙක් නේ වෙන්න බෑ කෝ බලන්න ඔය ඉතින් ඕක තමයි ඉතින් හොඳක් කළාම දෙන්නේ නරකටනේ මේක මිදි ගැඩියක් මේ යකෝ නිකන් පාමලට මිදි දැම්මම බනිනවනේ මේගොල්ලෝ අනේ අම්මපා කුරුමිනියයි මිදි ගැඩියයි හොයාගන්න බැරි ගන්න පොඩි කලා නේද පාර ඉන්නකෝ අපේ මිනිහව දෙරලා පා මං එවන්න මේ පැත්තට හොඳ වයින් එකක් කතා කරන්න අන්න මුදලාලි දැක්කද අවදානම කටවාගෙන ඉඳාම් බං නෑ මුදලාලි මත මං කිව්වේ එයා හරි අවදානම් නේද කුරුමිනියද නෑ මුදලාලි අර ආපු නෝන ආවෝ මේ රක්ෂණයේ තියෙන වටිනාකම මම කොච්චර එක්ස්ප්ලেইন කරත් ඔය මුදලාලි මහත්තයර තේරෙන්නේ නැහනේ මට තේරෙන්නේ නැහැ උඹට හොඳට තේරෙනවනේ ඔව් ඒක තමයි දැන් හිතහන් සාමාන්‍යයෙන් පාම් පෝරණුවට දාන දර පොල්ලකින් ගුටි කෑමෙන් ශනික මරණය සිද්ධ වුණොත් ඒ මරණ කරුට ඒ කියන්නේ උඹට ලැබෙන ප්‍රතිලාභ දන්න හින්දා කරුණාකරලා දැන් ඵලයන්ගෝ නෑ මුදලාලි මහත්තයා ඉතින් ඔය දර පොල්ල තියන්න විමින් තියන්නකෝ මුදලාලි මහත්තයා කලබල වෙනවා ඉතින් පොඩි දෙයක් කලබල වෙනවා මුදලාලි මහත්මයා ඉන්ෂුරන්ස් එක ගන්න කලින් පොඩ්ඩක් ඉවසන්න පුරුදු වෙන්න ඕනේ අන්න ඒකයි මං කියන්නේ ඈ ඉවසීම තියනවා නම් මොකටද බං ඉන්ෂුරන්ස් ඉවසීම තියනවා නම් ඉන්ෂුරන්ස් මොකටද පිස්සු බල්ල වගේ කඩම් බිදම් වාහන එලවලා ඇක්සිඩන්ට් කරගන්නේ නැහැ එතකොට වාහන රක්ෂණ එතනින්ම ඉවරයිනේ ඉවසීම තියනවා නම් කසාද බඳින්නේ නැහැ පවුල් ප්‍රශ්න හා ඒ ආශ්‍රිත ඉන්ෂුරන්ස් එතනින් ඉවරයි එතනින් ගියාම ඉවසීමෙන් ජීවත් වෙනකොට ඔය සොර බිය ගිනි රක්ෂණ එව්ව ඕනෙත් නැහනේ බං ඕනේ මුදලාලි මහත්තයා කියන කතාව මට තේරෙනවා ඒ කතාවත් ඇත්ත තමයි ඒ වුණාට මුදලාලි මහත්තයා මං කියන දේ පොඩ්ඩක් අහන්නකෝ යකෝ පෝර නුවරත් කළා රෝස් පාන් ටික දාන්න ඕනේ හා පූසච්ච යකෝ මුන්ට පැටව ගහන්න වෙන තැනක් නැහනේ අම්මපා මේ මුදලාලි මහත්තයා
අර තම්බපු රෝස් පාන් කොට උඩ නේද පූසි පැටවුන්ට කිරි දෙන්නේ ආ මුදලාලි මහත්තයා විෂබීජනේ විෂබීජ කියන්නේ දැන් කාට හරි ඕන්න මෙතනින් ගත්ත හැකිනේ ඕන තරම් ගන්න පුළුවන් නෑනේ පෝර නූඩ දාලා පිච්චුවාම විෂබීජ ඉවලම මැරෙනවනේ ඔක විෂබීජ ඉවලම මැරෙනවා අවවා මුදලාලි මහත්තයා විෂබීජ ඉවලම මැරෙනවා ඇති හැබැයි කාපු එක සතියකින් වගේ මැරෙනවා එහෙම නේද මේ ඉන්ෂුරන්ස් පොලුව ඔබට අම්මප වෙන වැඩක් නැද්ද මම මගේ බේකරි ඉඳන් මාවම කන්න හදන්නේ නෑ මුදලාලි මහත්තයා මේකයි මේ මේකයි ඒකයි නෙමෙයි බං ඵලයන්ක හොඳ හල්ලි තියෙන කාවාරි යල්ලන් කොනක ඉඳලා ඉන්ෂුරන්ස් කරහන්කෝ මම ඇත්ත වශයෙන්ම මුදලාලි මහත්තයා ඉන්ෂුරන්ස් කරන අදහස හිතෙන් අයින් කළා මුදලාලි ඉන්ෂුරන්ස් දාන්න එපා අන්න උඹට මොලේ පෑදුනා ඔව් මගේ මොලේ පෑදුනා මුදලාලි මහත්තයා මං දැන් හදන්නේ මුදලාලි මහත්තයාගේ මොලේ පාදන්න ඔව් ඇත්ත වශයෙන්ම මුදලාලි මහත්තයා දන්නවද ජීවිත රක්ෂණයක් දාලා පුද්ගලයෙක් මැරුණාම පවුලේ අනික් අයට කීයක් හම්බ වෙනවද කියලා බර ගාණක් හම්බ වෙනවා මුදලාලි මහත්තයා බර ගාණක් හම්බ වෙනවා දාන වාරිකේ ගාණ වැඩි වුණාම ලැබෙන ප්‍රතිලාභත් වැඩි වෙනවා මුදලාලි මහත්තයා දැන් යකෝ තේරුනේ ආ දැන්ද තේරුනේ මුදලාලි මහත්තයාට ඒකනේ අනේ දාහම් පුතේ අපේ වයිෆ්ට කට කපලා හොඳ ජීවිත රක්ෂණය කට කපලා හොඳ රක්ෂණය හැබැයි මේ ඔව් අර කරලකුත් ඕනේ හොඳේ කරලක් කිව්වේ මුදලාලි මහත්තයා බාර කිව්වා බං සයනයි ආ ඔය තේරුනේ මුදලාට චෝප්පාට එලිපිලිරන් අබරන දින ඔබ සරසන්නම් වැලක් දැන් බක් මාසේ කැන්දන් යන්නම් ඇඟිලි ගනින්නම් ඊට පස්සේ නැකත් බලන්නම් අනි ඇඟිලි ගනින්නම් ඊට පස්සේ නැකත් බලන්නම් අගොයෝ ඈ පපි බඩ ගහන සින්දුවේ චූන් එක නම් කරකෙන්නේ වෙන පැත්තකට ඈ ආ මට ඇත්ත ගියහන් මල්සරා ඇදලා එරියද මල් දුන්නේ හදවත මක බෑවෙන්න ඔබට විකාරද බප්පේ මම මගේ පපුවට ලව් ආම ගාට් එකක් දැන් ඉන්නේ මට එහෙම විඳින්න බෑ බප්පේ හරිද මේ එහෙනම් උඹ මොකද්ද කිව්ව සින්දුව කියන් මොකද්ද රත්තරන් තැලිපිලි ඇඳලා බක් මාසේ පැලකට අරන් යන කතාව ඒනිකන් සින්දුවක් බං මේ ඒක පොඩ්ඩක් අවකැපෙන ගතියක් තියෙනවා නේද බං අව කැපෙන ගතියක් නෑ බං මට නම් නිකන් ළඟ කැපෙන ගතිය පෙන්නුම් කරන්නේ ඔ ඇයි මටත් නිකන් ඒ සින්දුව වැද්දින් මංගල සීන හැන වෙන සද්දයක් ඇහුණා ගියාංක මට කිහල්ලා ඒ මංගල සීන වලට මෙහෙන් අනකුක හදන සද්දයක් බලට ඇහුන්නේ නැද්ද මේ පිසාචෝ මේ ඇයි බප්පි මං කිව්වට ඔබ බෝඩ නිකන් කන්නඩියේ මූණ බලහන්කෝ මූණ ඕ බලහන් නිකන් බද්ද යවුනේ දඟකාර ගතිය එක්ස්පයර් වේගෙන ගතිය පේන්නේ නැද්ද කියලා ආ බලහන් ඒ අතරින් පතර කෙස් ගැසෙමත් සුදු වේගෙන ඔය එන්නේ හරි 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 මේ වටේ යන්නේ නැතුව දැන් දෙන්නත් එක මාව වට කරන්න යයි කියලා කියහන්කෝ බලහන් හොඳ දෑවැද්දක් වතු පිටි ඉඩ කඩන් යාන වාහන තියෙන තැනකින් බලලා බඳහන් අපිට උනත් ඔය කෝඩ් එක හපු වෙලාවක මෙන් අතමාරුවක් ඉල්ලගන්න උනත් පුළුවන් නේ බං එතකොට අනික අපිට මේ කාර් එක ගිල්ල පොඩි වටයක් එහෙම ගහන්න පුළුවන් නේ වං අනේ ඇහැරියල්ලා අම්මපම් බල දෙන්න හීනින් දොඩ උනොද බප්පි එහෙම කුට්ටියක් හදා ගන්න පුළුවන් ගෑණියෙක් මට දෙන්න මට තියෙන සුදුසුකම් මොනවද කියලා බල දෙන්න රජයේ උසස් රැකියාවක නියතුද ඉදම් හිමි වැවිලි කරුවෙක්ද අගියන් මෙහෙමයි ඉතින් මොකද්ද වැවිලි කරු කියලා අනුන්ගේ වතු ටිකක් පෙන්නම බං ඕවා කැඩිද මේ අනුන්ගේ වතු පෙන්නලා වැවිලි කරු කියලා ඕවා මාට්ටුනම මට ගහයුම් කිහිලි කරු වලින් යන්න නෑ ඔබ බය නැතුව වැඩේට කැමැත්ත දීහන්කෝ මොකද්ද උඹට මොකොත් ඕනේ නෑ ඔය දීක දෙන්න බැරි ගෙදෙට්ට නාකි වෙච්ච කනාටු කරුවලේ පොල් කන වලස් පැටව වගේ කෙල්ල ඕන තරම් ඉන්නවා බං පට දෑවැදි එක්ක අපේ මම උඹට කිව්වා කියලා හිතාගනින් ඈ නෑ නෑ කිව්වා කියලා හිතාගන්න ඕනේ නෑ මේ වැඩේ කෙරුණා කියලා උඹ හිතාගනින්කෝ ඈ මේ පිසාචය කුකුල්පනේ මේ උඹලා දෙන පොඩ මේ හට වරෙල්ලා අයි බප්පේ පොඩි වැදගත් දෙයක් තියෙනවා කතා කරගන්න මේ බප්පේ වැඩේ මොකක් වුණත් ඉස්සෙල්ලම කියන් පොලිස් සැපද එමෙ නැත්තම් උසාවිය පද රිමාන්ඩ් කෙලින්ම බන්ධනාගාරෙද කියන කියන් මට ඉස්සෙල්ලම කමක් නෑ බං ගොඩ දවසකින් කෑවෙත් නැති එකේ කියපන් බප්පේ ඕනේ එකට මන්නන් ලෑස්ති මේ මොකද්ද වැඩේ අනේ මේ කටවාගෙන ඉතහ හරි හරි දැන් උඹලා දෙන්න කිව්වා වගේ මේ වැඩෙත් කෑමක් තමයි බං මේ බප්පේ
ඇත්තේ? උඹේ ඔය වයසේ හැටියට බණක් භාවනාවක් කරා පැත්ත ගහලා හිටකෝ. හැමදේස්තුනේ වැඩසටහන් මොන නකර. අයියකෝ. උඹලා ඔය කෑම කියන්නේ ගුටි වලටනේ. නැතුව වෙන මොකද්ද? මම කෑම කියන්නේ රහට උයපු කෑම බං. මොකද කියන්නේ? හැමදාම සුපිරි ලන්ච් පොඩ්ඩක් සැන්ට මෝල් කරන්නේ. ඈ? ඈ බං පිසා. ඈ මචං. අද අපේ බාපට පුංචි අම්මා ඔළුවට පයින් ගහලා ඉබං. කියන්නේ වයි ඔරේ මන්යන් ගතිය ගැබ්බලා තියනවනේ. මේ බාප්පේ මේ. ආ මං උඹට එක දවසකුත් කිව්ව නේද? පායන දවස් වලට තොප්පියක් නොදා එළිය ඇවිදින්න එපා කියලා. බලහන් ඉතින් උඹේ මොලේ කර වෙලා වයර් ෂෝට් වෙලා. ඕකයි ඔය. මගේ වයර් ෂෝට් වෙලා නෑ බං. හැට පෙන්නත් මගේ සර්කිට් තාම හොඳට වැඩ කරනවා. හොඳේ. ආ මුංචි කිව්වා. හරි හරි බයිලා නවත්තලා ආගනිල්ල කරන්න හදනදේ. මොකද්ද කියන්නේකෝ? මේක තමයි අපේ අලුත්ම ගේම. පත්තරේ තියෙන අපිට ගැලපෙන මංගල දැන්වීම් වලට ලියුම් දාලා ඊට පස්සේ කෝල් කරලා ඒවට දින දාගෙන ගිහිල්ලා පැලෙන්න කනවා. ආලා එහෙනම් අපි පස්සේ දන්නන්නම් කියලා මාරු වෙනවා. එච්චරයි. කොහමද වැඩේ? අදී පත්තරේදී වොප්පි. මේ දවස්වල වැලි වැල් නැතුව හිඟානකා හිඟා කකා පාම්ම කකා ඉන්න අපිට. මාරු කැලක් එක බත් ටිකක් කන්නම නියම වෙදි. සෙට් එක ගියා කෑවා මරුණා. ඒව නේද බම්බා? නැතුව මේ ඔව්වට යනකොට ඇත්ත වගේ පේන අපි කටු කරෝසර නැන්දවයි නියගලාවයි එක යමුනේ බං. ඔන්න කිව්වා. කටු කරෝසර නැන්දව එක්කන් යනවට වැඩිය හොඳයි බං. අපි මේ කරන වැඩේ ගැන සවිස්තර විස්තරයක් දාලා කැලේ පත්තරයක් අපිම ගම වටේ ගහලා අලවනවා. ඇයියෝ. නැචරල් නෑනි බාප්පේ එතකොට. කටවාගෙන ඉඳහන්. මේ බාප්පා බාප්පා මේ. අපි එහෙනම් දැම්මම පත්තරවල මංගල දැන්වීම් බලලා අපේ තත්ත්වෙට ගැලපෙන අය බලලා ඔස්කන්දම් ඔය පත්තරේ තිබුණා ගණින් ගොබන් කොබන් පත්තරේ මේ මං බලන ගමන් බං ඉන්නේ ආ ඒ දින පත්තරේ බලහන්කො ආ මේ තියෙන්නේ හා අප්පා කංකාදු කෑම වේලා බං චිකන් නැති කකි අකු වයස අවුරුදු 42ක් වන අප්පා පිපිඤ්ඤ සලාදක් තියෙනවා කියාංකු ඒ තරම් වයස නොපෙනේ නේ ඈ මොන්චි තෙලට ආදලා ඔකේ රෝමන් සතියක වංචනික ගමනකින් පසු නැවත පැමිණි දුවට සුදුසු සහකරුවෙකු දෙමව්පියන් සොයයි. මොකද කියන්නේ උන්? මේ ඔය ගමන් වරදට සමාව දෙන කියන ඒවත් බලහල්ලා. එව්වේ කෑම හොඳයි. අර මේ නිකන් ඉතින් කවුද දන්නේ වැටකොළුයි පතෝලයි තියනවද කියලා? මෙන්න මේක හොඳයි නේද බලහන්. වයස 41යි. රූමත් අනේ මේ වයස 41 වෙනකල් දීගෙනෝ ගින් ගෙදර හිටියා කියන්නේ අට රූමත් ඇති මේ බාප්පේ ඔය අට උතර නැතුව අපේ වැඩියට සෙද්ද විතරක් බලාංකෝ එහෙමද එහෙනම් එකම දියණියට විවාහයෙන් පසු නැවතීමට ඒ කියන්නේ බින්න බහින්න කැමැති සහකරුවෙකු දෙමාපියන් සොයයි දායාද සහිතයි වැතර රිලාවල රිලාවල මේ ෆොටෝ එකක් ගෙන්නම් යමුද? යකෝ ෆොටෝ මොකටද මං කසාද බඳිනවේ? කිහින්දරේනේ බොරුවට ගෙන්න ගන්න ඕනේ. නෑ බං මං කිව්වේ. දැන් අපි කන්නනි බාප්පා යන්නේ. ආ. දැන් ඔය වහන්තරාව බුලත් හෙප්පුව දික්කලහම මොනවා වුණත් ඉතින් මූණ දිහා බලන්න වෙනවනේ. ඔව් ඔව්. ඉතින් එහෙම බැලුවහම පිරියාවෙන් බත් පොට්ට කා ගන්න පුළුවන් වෙයිද කියහන්කෝ. මං කියන්නේ අවදානම ගන්න ඕනේ නෑනේ බාප්පේ. ඈ කුකුලෝ ඈ ෆොටෝ එකක් ගෙන්න ගත්තා නම් හිත හදාගත්තා. ඉතා දාගෙන යන්න පුළුවන් ඒකයි අනේ මේ පිසාටියෝ යක්කුන්ට බය නම් කසාද බඳින්නේ නැහැ කියලා කතාවක් තියෙනවා උඹ අහලා නැද්ද වෙන විදියකට අහලා තියෙන්නේ මොකද හරි හරි පුරුදු වෙයන් යක්කුන්ට hina වෙලා බය නැති කරන් හිත සැහැල්ලු කරගෙන බත් පොඩ්ඩක් අන්න මේ මන් දැන් කනවා වගේ මේ මෙන්න මේ මංගල දන්වීම පොඩ්ඩක් බලහල්ලා මොකද විවාහයෙන් පසු විදේශ ගතවන්නට කැමති සහකරුවේ දෙමව්පියන් සොයයෝ අනේක බලහන් මේ රට මොකද්ද කියලා දාලා නැද්ද යුරෝපෙද බලහන් හැබැයි යුරෝප් නම් කරගහුවත් පාඩු නෑ හරි ඔන්න ඔන්න ඉතින් අමතක වුණායි ඇයි අපි මේ බලන්න යන කිසිම එකක් කරගහගන්නේ නෑ බං යන්නේ දවල් කෑම එක කන්න විතරයි හොඳේ මේ පොල පිසාචියෝ අමචං මම මේ මංගල දැන්වීම කිව්වේ රට කෑම බීම එහෙම තියෙන්න පුළුවන් හින්දා මූමෙතර බඳලා රට යන්න කල්පනාව බලන්න ඒකනේ නෑ නෑ මං බඳින්නේ නෑ මං මොන කරුමියද මේ එහෙනම් කියවන්නේ මේ මචං කුගුලෝ ඈ ඔය ඔක්කොටම වැඩි හොඳයි ටිකක් දුප්පත්
එතනකින් බලා. ඒ මොකේ? ඒ මොකෝ කියනහන්නේ? උන්ගේ ආගන්තුක සත්කාර ඔය ලොකු පොෂ්කේවල් වලට වඩා හොඳයි බං. මේ වැඩිම දුරේව බලන්න එපා හොඳේ. ඒ මොකෝ? වෑන් එකේ වංගුව කිව්වා වැඩි දුර ගමන් නම් යන්න බෑ කියලා. ඈ? ආ මතක තියාගනින්ලා. නිකන් වාහනේ දෙන ඌ තමයි මනමාලයාගේ මල්ලි හොඳේ. මේ බාප්පේ. ආ? දැන් ඉස්සර වගේ නෙවෙයි හොඳේ. මනමාලියන් බලන්න ගියාම ඒ ඉස්සර කරයිද දන්නේ එම වෙන්නේ නෑනේ කොළඹවට හැම ගේයකටම අපි කියන්නේ අපි එන්නේ බදුල්ලේ ඉඳලා කියලානේ බං ඒච්චර දුර ඉඳලා එන අයට තේත් දීලා බතුත් නොදී ඉඳීද කියහන්කෝ අම්මා බාප්පේ මේ මොලේ තමයි බං මොලේ ඇයි බාප්පේ උඹ ඔය පොලිටික්ස් කරන්නේ ෂේ මාට ඔය හොරකම් දූෂණ වංචා කරන්න හිතෙන්නේ නෑනේ බං හොරකම් දූෂණ වංචා දැන් එතකොට මේ කරන වැඩේ මොකද්ද බාප්පේ ඇයිව හොරකම් වංචා දූෂණ නෙවෙයිනේ බං නැති වෙරකමට බබ් පොඩක් ගන්න නෙවෙයි try කරන්නේ ඒ මේ මෙන්න අපි යවපු එක පත් වෙලා බං මනමාලිය බලන්න එන්න ලුමේ කවදද කවදද බාප්පා යක්කෝ මූණ තියන බඩගින්න මොසංක බං ලෑ චිකන් පේන ඔබල ඕන වෙලාවක කෝල් කරලා එන්නලු බං එහෙම ඕන වෙලාවක බෑනේ බාප්පෝ ලන්ච් වලට කිට්ටු කරලානේ අපි යන්න ඕනේ නේද ඒවල් වල කරදර හින්දා හෝටලයකට බං එන්න කියලා තියෙන්නේ මේ අපේ ওই වැඩ ටික ඔක්කොම ලෑස්ති වුණාට පස්සේ අපි කෝල් එකක් දෙමුකෝ මොනව ලෑස්ති කරන්නද බං කෙල්ලවරියයි අර ඤක්කින් අවුරු කේක් ගෙඩියක් අරගෙන යමු ඉතින් ඒක බලන්න නේනි මේ බාප්පේ දැන් අර ඇඳුම් ටික දෙන ලොන්ඩරි අපුල සිරියා ඌ මනමාලයාගේ ඒ කියන්නේ මේ මුගේ කවුද අපි ඌව දාමු මනමාලයාගේ යාළුවට. ඌ උඹට වඩා කොහොමද ඉන්නේ පෙනුමට ඉන්නේ හින්දා මනමාලිගේ හිත යාළුවට යන්නත් බැරි කමක් නැහනේ. තනත් වාසියක් නෙවෙන්නේ. එතකොට බාප්පේ මනමාලයාගේ ඒ කියන්නේ මගේ ස්ටේටස් වලට එක. හරි නේද? අනේ මේ පිසාචියෝ. මෙතන අපිට ඕන කැමැත්ත හා කෑම පමණයි හොඳේ. කේල්මල් ස්ටේටස් නෙමෙයිනේ. එහෙනම් බාප්පේ මුලින්ම අපුල සිරිය වැඩේට දැම්මනම් හරිනේ. මම නිකම් මනමාලිය වෙලා චාටර් කරනෝ නේනි. බං නිකන් ඇඳුම් ටික ගන්න එකේ ඌට ගොඩාක් බරපටවන්න බෑනේ. අමේ හරි. දැන් අපේ මෙතන කාන්තා නියෝජනයක් නෑනේ. මේකයි ස්ටෝරිය හොඳට මතක තියාගනින්ලා. උඹලා දෙන්නගේ අම්මයි තාත්තයි උඹලා පොඩි කාලේ ඇක්සිඩන්ට් එකකින් මැරිලා. මැරිලා. මම තමයි උඹලා දෙන්නව හදාගත්තේ තේරුණාද? තේරුණා. මං ඒ කතාව එතන ඇදෙන්න දෙනවා හොඳේ. අන්න හරි බාප්පේ. ඒ කතාවේද කියහන් දැන් උනත් මේ ළමයිට උයලා කන්න දෙන්නේ මම. රහත් නෑ. ඒක කරන්න දෙයක් නෑනේ කියලා. එතකොට අපිට උතලක් දෙයි බං පාර්සල් ගෙදර ගිහින් කාන්තත් එක්ක. දැන් බාප්පනි. දැන් ඔහි ගිහින් නිකම්ම බත් කන්න බැරි හින්දා ගෙවල් කිට්ටු කරලා පොඩ්ඩක් කටේ හලා ගන්නවද? මොකද මූණවල් පොඩ්ඩක් ඇද වුණාට ගානක් නෑනේ. අපි දුර ඉඳලා එනවා කිව්ව හින්දා නිකන් හෙට්ටු පාට වගේ පිනේවි. නේද බාප්පා? ගොඩාක් නෙමෙයි එහෙනම් පදමකට හොඳේ. පදමකට මං කිව්වේ පදමකට. ආව්ව මං දන්නවනේ උඹලා පදම. අපි කට්ටිය හරිද? දැස්තිද? හරි හරි. අන්න මේ වංගුව වෑන්නේ කරන් ආවා. යාකෝ උගලස්සල බලහන්කෝ. මේ පිසා. ඈ මචං මේ උඹේ මනමාලකමට අභියෝග රැසක් තියනවා හොඳේ. හරි හරි මෙතන ඇත්තටම කසාද බෙදILLක් නෑනේ. කෑව මාරුනේ. මේ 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 ඈ මිනි මේ ටයිගටි පොඩ බුල් කරහන්. මගුල අව මගුල වෙන්න කලින් අන්න හරි ආම් බලහන් වංගුව කාගෙන් හරි පට්ට ෆෝන් එකකුත් ඉල්ලන් ඇවිල්ලා අතේ තියන් ඉන්න ලස්සන මේ බාප්පා මමත් නියඟලාගේ මල්ලිගේ ෆෝන් එක ඉල්ලගත්තා 60 ගානක් මේ ෆෝන් එක උන් මමත් නිකන් හිටියේ නෑ මේ බලහන් එහා මෙහා පේන ෂර්ට් එකට මං 5000 කුලයක් මැද්දට 20 කුල මිටියක් දාලා සාක්කුවේ දාගත්තා කොහොමද හරි එන යන්නේද වංගුව යන ගමන් ලොන්ඩරි ගාරෙන් අපුල සිරියවත් දාන් යන් ඈ අනික යමම් පුලිගොනෝ මෙල්ල නවි අනිකට මංගල මේ යුවතිපති සිතා සසා වෙන්නට අනික යමම් හව් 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 වංගුව අයි බප්පේ බෝට කයින්ගල නවත්තම් පුතේ අයියේ ඇයි බප්පේ කබරය පාරක්වත් දාන්නේ යෝ
නෑ කබරේ දාන්න නෙමෙයි බං බලහල්ලා උඹලගේ හැටි නිකන් ගම් කබරේ වගේ ඇයි කට්ටියම බිමට බැලලා ෂර්ට් යට කරගෙන කොන්න පොඩ පීරා මනුස්ස පාට ගනිල්ලා දැන් අර හෝටලේට ළඟයිනේ කට්ටියම හොඳට මතක තියාගන්න ඉල්ල තම තමන්ගේ චරිත හොඳින් නිරූපණය කරන්න ඕනේ එතන හොඳේ හරි හරි හොඳයි තම්බප්පේ මේ අන්තිම චුංජ කටිය ළඟන්න කතා කරනකොට දිව පැටලෙන ගතිය මගහැරෙන්න මම මේ ගන්නෙ මොකද්ද යකෝ උඹේ දිව පැටලෙන්න තියෙන්නේ ඔබ මනමාලයන්නේ ඔව් ඉති උඹට තියෙන කසාය බීපු ගොළුවගේ කැරක්ටර් එනේ දෙබස් නෑ හරිනම් මමයි කටේ අහලා ගන්න ඕනේ මටනේ වැඩිපුර දෙබස් තියෙන්නේ මේකේ මේ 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 මගේ කැරක්ටරේ මනමාලයාගේ දඟකාර කටකාර විනෝදකාමි මල්ලිගේ කඩේ දෙන්නම් යදෙන්න හරි හරි මේ පරක්කු නා යංකෝ යංකෝ එන කට්ටියම පරිස්සමෙන් හොඳේ ඈ පදගොලා යෝ බාපේ ඈ කෙල්ලවරිය උට නේද ඉඳගත්තේ විනාසයිනේ චප්පචහුරු වෙලානේ බං කෙල්ලවරිය චප්ප වුණා තවුලත් නෑ වහලා දුන්නේ නැකි ඒත් උඹේ ඔය සරම මැද්ද තියෙන කෙල් පැච්චක ඒකට මොත කරන්නේ මේක මගේම සරමින්ද ලොන්ඩරි අවදානම නැනේ ඒ කෙල් පැච්ච කවුල්නේ ඒකනි ඕන්න කියපු හොටලේට ආවේ කෙලින් කටින් ඉටාල්ල හරි කෙලින් තමයි ඉන්නේ උඹ ඉතාලෝ තෝ මනමාලියා කෙලින් ඉටහංගු හරි මෙහා අර ඉන්නේ කට්ටිය කට්ටිය කිව්වට දෙන්නයි නේ බං ඉන්නේ මේ කට්ටිය අඩු එකත් හොඳයි වරෙල වරෙල පොලිමේ වරෙල කෙලින් වරෙල කෙලින් ආයි බොන්ඩ ආයි බොන්ඩ මේ එන්න අපි බැලුව මොකද මේ පරක්කු කියලා ඔව් නැහැ නැ මම බාප්පා මේ ඉන්නේ මනමාලයා මේ යාගේ මල්ලි ඈ යා පැත්තේ ඉන්නේ යාළුවා මේ අනිත් එක්කන මාමා එහෙමද මේ අපේ අනික් කට්ටිය මගේ එනවා ඔව් මෙව්වා ඉතින් ගෙවල් වල කරන්න අමාරුයිනේ ඈ අනිත් එක ඉතින් කෑම බීමක් උනත් ඉතින් තමුන්ට කැමති විදියට ඕන තරම් මේ හොටල් වලින් ගන්න පුළුවන් නේ බට කවුද බොල දෙබස් දුන්නේ මේ අපි ඉතින් බදුලේ ඉඳන් එක ඔව් මොනවා හරි බීරම කන්න බැරිය කාලා ඉවරලා කතා කරමු ඉතින් ඔව් මේ කෑම බීම ඔක්කොම හොඩ කරලා තියෙන්නේ ඔව් සීෆුඩ් කනවනේ ආ ඒ මොනවද බප්පි අත පියාගෙන දෙන දෙයක් ආහන්කෝ ඒ ඉන්නේ තුව හයි ආ බොන්නේ බුලත් තිප්පුවා කිව්වා හම්බෙන්නේ නැහැ ඒක ඉන්න බීම ගිනවා තැන්ක්ස් හරි ඉබේ නිදි ස්පියෙ වෙනදයි ඔයාද හිටුවේ ඔව් හිටුවේ මොන්නේ ඈ කුකුලෝ අපේ මොකද්ද බං ඒ ඩ්‍රින්ක්ස් එක ගාපු ගමන් ඇස් අඩවන් වෙන්න ගත්තා ගියාංකෝ ඒක නෙමෙයි පිව්වා විතරයි මනමාලිය බොඳ වෙන්න ගත්තනේ මා වටේට කළු වෙනවා ඒ නැගිටහල්ලා නැගිටහල්ලා අපේ නැගිටහන් කුකුලෝ ඒ මොකද හරියට හරිනේ මගේ සාක්කුවේ තිබ්බ හල්ලි ටික නෑ බං මගේ ෆෝන් එකක් නෑ පර්ස් එකක් නෑ අනේ සුද්ධ දීලා නේද මදයි කොලා දැන් ඉතින් හිත හදාගෙන ගෙදර ගිහින් කියන දෙයක් කම බං ගෙදර යන්න මොකෙන්ද බං ෆෑන් එකක් නෑ නිය කෝ ඒකත් තරන් ගිහිල්ලා ඈ ට්‍රයි කරලා ඉවර නොමෙත දෙයියනේ මොකටද මා සිංගල් වී ඉපදුනේ ඉනා උනොත් කන්න වගේ බලනවා ළඟට ගියොත් මරං කන්න හදනවා ට්‍රයි කරලා වැඩක් නොමෙත දෙයියනේ මොකේ බම්මේ උදේ පාන්දර මේ ශෝක ගීරාවයක් වාතලයට මුසු කරමින් ඉන්නේ මචං ඔබ අම්බු වෙච්ච එක හොඳයි ඈ ඔබ මචං මෙන්න මේකට උත්තරයක් දියන් මොකද ඇයි බම්මේ සිකුරා හරි අනංගේ හරි අපේ තියා ඇහැක් කරලා බලන්නේ එම ඇහැක් කරලා බැලුවා නම් අනිවා සුදු නංගියෙක් එක ඇහැක් වහලා අපි තියා බලනවනේ නේද මචං දන්නේ කවුද තමන්ගේ දුක මිස තමන් ලැබෙන්නත් කෙල්ලෙක් මට කවදාවත් ඇස්සතු වී දුක් කඳුලලි බේරුණා කෙල්ලෙක් නැති ශෝකය මට තේරුණා සයි කරලා වැඩක් නොමැත දෙයියනේ මචං ඔබට කියන්න ආ
පස්සෝල්ට වල පාරතොටේ කපල් සියනකොට පොලො පලන් යන්න හිතෙනවා බං. ඒකනම් ඇත්ත බං. මොකද මේ උඹලා දෙන්න නිකන් මල ගෙවල් දෙකක් වගේ මූණවල් හදාගෙන නෑ බප්පේ උඹනම් කසාද බැඳලා පවුල් කාල ජීවිතේ විඳලා පොඩ්ඩක් හරියට කියහන් කසාද බැඳලා නෙමෙයි බං බලෙන් කසාද බන්දලා පවුල් කනවා නෙමෙයි බං පවුලගෙන් කනවා ජීවිතේ විඳිනවා නෙමෙයි බොල ජීවිතේ විඳවනවා දැන් ඇයි දැන් උඹලා දෙන්නටත් එහෙම හුණීමක් වලලා ගන්න ඕනේ වෙලාද මේ තටමන්නේ ඈ එක්කෝන්නේ නේද කුකුළු බාප්ප බය කරනවනේ ඒ උනාට දැන් හරියට කපල්ස් නේද බං ඒකනේ හරියට කපල්ස් ඉන්න හින්දා තමයි බං උඹලා වගේ තනි කඩේ වටින්නේ බලහල්ලා උඹලා දෙන්න විදින නිදහස උන්ට එහෙමද කෑවද බිව්වද නිදාගත්තද වැසිකිලි ගියාද බඩබුරුල් වෙලාද ඔය හැම එකක්ම SMS වලින් කොටලා හොයලා බලන්න එපැයි බං ඒ උනාට බාප්පේ අපි මේ සීග්‍රෙන් වැඩි වෙන කපල් උදෙසා සමාජ මෙහෙවරක් කළොත් නරකද? අර නිකන් අපස්මාරේ හැදිලා වගේ කොල්ලා ගැඟට කඩම් පාත් වෙලා පාරේ යන නංගිලට මුක්කුවක් ගහලා වගේ නොමිලේ මේ යකෝ අතට ගානක් කින සමාජ මෙහෙවරක් මතක් කරහන්කෝ ඇයි නොමිලේ පා යකෝ සමාජ මෙහෙවර කියන්නේම ගාන කැපිල්ලක් හින්දා ඔය ප්‍රේමණීය තරුණ ජීවිත කාලකන්ණි විල ඇඳි ගෑවිලා යන්නම මේ ගෙවල් වලට කතා කරලා කපුකම කරලා දෙමුද මොකද කියන්නේ මිස් ෆයර් එකක් කියොත් ඉතින් උඹලා දෙන්න ඉන්නවනේ ඉදිරිපත් වෙන්න මේ මචං තිසා හෑ මේ තුරුණු ආදර ජීවිත ගැන හිතලා අපි සමාජ මෙහෙවරක් විදියට ඉතා අඩු ගානට පාක් එකක් දාමුද හෝටල් ගණන් හින්දා පාක් එකක් ඈ යකෝ පාට් අයිඩියා එකක් නේ බං ඒක මේ අර ලෑටි පීතරයාගේ දෙනිය ඉඩම ඉල්ලගත්තා නම් දං අකුල් යට උණ බම්බු වලින් බංකු ටිකක් ගැහුවා දුන්නා අන්න වැඩි පාක් එකක් වුණාට මල් තියෙන්න ඕන නෑනේ නේද බං ඔය කපල්ස් ඉන්නව නේද ඒගොල්ලෝ ආදරෙන් අඬ උනාම මල් පේන්නේ නෑනේ ඔන්න ඉතින් මල් ඕනම නම් ඇතූරිය පෝච්චි දෙක තුනක් තියන්න පුළුවන් හැබැයි මේ පාක් එකට ලස්සන නමක් නම් දාන්න ඕනේ ගොයුවේ නම දාන්න ඕනේ කපල්ස් අතර නිතර කියවෙන තුඩ තුඩ රැවුදෙන එකක් ඕ කෙලින්ම ලව් කියලා නොකියවෙන හැබැයි පාක් එක කපල්ස් වලට තමයි කියලා හැඟවෙන නමක් ඕනේ දාන්න මතක් කරහල්ල බලන්න අපේ සෙනෙහස උයන සෙනෙහස උයන කිව්වම නිකන් කාත් කවුරුත් නැති අනාත ගතියක් තිබන් එන්නේ මේ මං කියන්නද එහෙනම් මේ කුට්ටන් උයන ඒක බාප්පේ නිකන් බූරුව කුට්ටන් ගතියක් තියෙනව නේද යකෝ කුට්ටන් කියන්නේ කපල්ස් බං කුට්ටන් කොපුන වගේ මේ බාප්පේ මේ ඕවා මුකුත් නොදා මේක දම් කැලේ හින්දා දම් පාක් කියලා බෝඩ් එකක් ගහමුද දම් පාක් යන්නේ නෑ නේබ ඇයි මේ දම් පාක් කිව්වහම මදි පර්පල් පාක් කියලා බෝඩ් එකක් ගහපන්කො බලන්න අනිත් ඒවා මොන බෝඩ් ගහුවත් වැඩක් නෑ බං ඔව්ව බලන්නේ නෑනේ නිකන් ආරංචිය ගිය ගමන් කපල්ස් මෙතෙන්ට එයි නිකන් සීනි බෝතලට අමලෙ වෙන්න වගේ අවුලක් නෑ ඉතින් හරි හරි මේ නීති රීති ටිකක් එහෙම දාලා ටිකට් එකක් එහෙම ඉෂු කරලා ගන්න ඕනේ හොඳේ බප්පේ කපල් එකකට ඇතුල් වීමේ ටිකට් එකක් රුපියල් 300යි ඔව් ඉන්න පුළුවන් පැයයි වැඩි වෙන සෑම පැයකටම රුපියල් 100 ගානේ වැඩි වෙනවා හරි නැත්තම් කපල් සීප් බැඳගෙන බත් එහෙම තුයන් කයෝ හරි එතකොට රෑ 12ට පාක් එක වහනවා හොඳේ නැත්තම් ඔය කෙල්ලෝ කරුවලට බය වෙනවනේ යකෝ රෑ 12ට වහන්න මේක ඇයි වෙලා මදිද මේ පාක් එකේ තව වැඩ ටිකක් තියනවා කරන්න ඈ ඒ මොනවද බප්පේ බෝඩ් එකක් ගහන්න ඕනේ පිටතින් කෑම ගෙනේම සපුරා තහනම් කියලා ඒක හරි ඒ කියන්නේ මේ පාරත් බල්ලෙකුට කටේ තියන්න බැරි කෑම හදලා කැන්ටිම කරන් යන නියගලට දෙනවා එහෙමනේ ඒක හොඳයි ඒක හොඳයි ඈ බහදන්න මේ පර්පල් පාක් එක පට්ටපල් කරලා වහලා දාන්නද අනික බං දැන් ඔය කැන්ටින් අස්සරින් ගල කපල් සේම කෑම කන්නේ නෑ බං ඒ කතාව හරි බාප්පී කොටිම ලව් කරන උන් කෑම කන්නේම නෑ බං
වැඩිම වුණොත් අයිස් පැකට් එකක් දෙකක් බොයි. එච්චර. මේ එහෙම බෑ. අපි බලෙන් හරි කෑම උන්ට විකුණන්න ඕනේ. හොඳේ. මේ බාතවන් කියන්නේ. ආ? ඉහිනම් අපි අපේ මේ දම්පාක් එකට ආවේනික ඌ ලව් වඩේ ආදර මුරුක්කු පුරතල් ටොපි ඒව දාගෙන කොල්ලෙක් පාක් එක වටේ යවන්න ඕනේ. මොකෝ කියන්නේ? ආයි කපල්ස් ළඟට යන්න විතරයි ඕන. කන්න බැරි වුණත් ගන්නවා. අහුව. නැත්නම් අපේ වඩේ කොල්ලා කපල්ස් ළඟින් හෙල්ලෙන්නවත් නෑනේ ඕ. ඒකම නේ. තව ඕන්නම් ඉතින් සාත්‍තරකාරයෙක් එහෙම දාලා ගානක් කපා ගන්න පුළුවන් ඈ. ඒකත් මරුනි. කපල්ස් ළඟට යනවා. සාත්‍තරය කහනකන් හෙල්ලෙන්නේ. අනිව එතකොට අහනවනි බං එලෝ ගන්න. අනික අනික බප්පේ සාත්‍තරය කියන්න ඕනේ කපල්ස් වලට ඇඬෙන්න. මේ තරම් 100ට 500ක් ගැලපෙන ජෝඩුවක් ලොවෙත් නෑ. ලොවි ගහෙත් නෑ. සාරි අශෝක මහරජාට වඩා බලවත් පෙම් කතාවක් මේක. අන්න ඒ විදිහට සාත්‍තරය කියවෙන්න ඕනේ. නැද්ද? ඔව් බං කපල්ස් මෝඩයි. කියන ඕන එහෙකට අහු වෙනවා. ෆයිල එකක් දෙකක් වනන්න තියෙන්නේ ඉතින්. එහෙනම් ඒ සාස්තර වැඩේ අපේ බාප්පට උනත් කරන්න බැරිය. අපේ බාප්පා බයිලා කින්නේ. ඒකයි මේ මුළු සතර තිබ්බාගේම දැල්ලුවනි. මේ දැන් බාප්පි. ආ. පාක් එකට කපල්ස් වැඩි වුණා. දැන් පඳුරු මැදි වුණා. මොකට කරන්නේ? එම වුණොත් ඉතින් අර බීච්චල වගේ කුඩ ටිකක්වත් දෙන්න වෙනවා ඉතින් මූණවල් වහගන්න. අන්න බාප්පෝ ලෑට පිටර යනවා. 2.50ට දාලා වැඩේ කතා කරමු හොඳේ. ආ හරි හරි මම බලා ගන්නම්කෝ මේ. ආ ලෑට පිටර. ආ අපි මේ කල්පනා කළේ බං උඹ යන දෙනිය ඉඩම පොඩි ආයෝජනයකට දාන්න කියලා. වේගයි ගුල්මසිරි ඉස්සල්ල වැඩේ මොකද කියලා පැහැදිලිව කියහල්ලා. මේක මේ සමාජ සේවයක් කොහොමද? මුදල් බලාපොරොත්තු වෙන්න බෑ. මේකයි ලෑට පිටර. ආ අද කාලේ අසරණ අහිංසක ජෝඩුවකට පෙම්බස් දොඩන්න හරි හැටි තැනක් නැති එකේ අපි බැලුවේ උඹේ ඔය දෙනිය ඉඩම ඒ කාර්යතවයට ආරක්ෂා සහිතව සපයලා දෙන්න ඕන. ආ එවගන්න ඇගුල්මසිරි. ආ සමාජ මේ වෙලකින්ද කාසි එපා එන. ඈ වේ. ආ මාවත් ඔය පාක් එකේ වැඩට ගනිලාකෝ. ඔය පාක් ප්‍රේම සුද්ධ පවිත්‍ර කරන්න. ළඟට ගිහිල්ලා වඩේ විකුණන්න බැරි වෙයි වගේනේ. අනික අපේ සාස්තර බාප්පා ඔය කටුවට හීරෙයිනේ බං. අනේ බාප්පේ මේ කපල්ස් වලට සාස්තර කියනකොට මානසික ඒකාග්‍රතාවයේ බිඳගෙන සාස්තරේ අවුල් කරගන්න එපා හොඳේ. එතකොට අපේ පාක් එකට යවනම්බුව. හරි හරි බං ඕන බොරුවක් කිව්ව හැකිනේ උන්ට. මූණෙන් පේන කේන්දරවල හැටියට පාපී ග්‍රහයෝ නෑ. එතකොට රෙහෙන නැකතේ කුජ හතේ උන්නුවනි කියන්න තියෙන්නේ. මේ බාප්පෝ බාත බලල එහෙම කියන්න එපා හොඳේ. එමකෝ මොකද අතින් අල්ලලා ශාස්ත්‍ර කියන කාරිමදිනේ කපල්ස්නේ. ඔබ බාප්පේ කොල්ලට තත්තර පහට ශාස්ත්‍රේ කියලා කෙල්ලට පැය භාගයක් කියන්න හදයි. අපි නොදන්න බාප්පනේ උඹ. හරි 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 මේ දැන් ඔය පඳුරු යට ගහන බංකු අවට පරිසරයේ පේන විදියට තියන්න ඕනේ. වැඩි අඳුරට තියන්න එපා. ඈ ඕකට නිින්ද ගියොත් එහෙම අන්නර හාත්ටි ඇදේට හදන වඩය රුපියල් 10 ගානේ අපිට දෙන්නම් කිව්වා බාප්පා. අන්න හරි. ඒක රුපියල් 50 ගානේ විච්ච හැකිනේ. සාධාරණයිනේ. ඔව් එතකොට 40ක් අපිට ලාභයිනේ. අන්න හරි මේ බීම පැකට් එකක් අපිට 5 ගානේ දෙන්නම් කිව්වා. එකක් 25ට විකුණමු. සාධාරණයිනේ. දෙන්න බාප්පා. ඈ? ඔව්. මේ එතකොට මම මේ කල්පනා කරේ බං අර වල්දෙල් ගහේ නිකන් ඔන්චිලාක් වගේ ඩබල් පුටුවක් කෙල්ලුවා නම් නිකන් කපල් එකකට පැද්දි පැද්දි පෙම්බස් දොඩන්න පුළුවන් නේද? පෙම්බස් කිව්වම මතක් උනේ. මොකද්ද? බස්. අපේ මේ පාක් එකට බස් එකෙන් කපල් වලට එන්න බැරි එකේ ත්‍රිවිල් ටිකක් සෙට් කරලා තියාගන්න වෙයි නේද බං? ඕ ත්‍රිවිල් ටිකක් ඕන වෙයි. මේ ඊට අමතරව පාක් එකේ ටිකට් කඩන්න රෙජප්පනිස් වගේ වස්තිකාව තිබ්බනම් හොඳ නැද්ද? හිතන්නවත් එපා. ඔය කපල්ස් වලට ටිකට් කඩනකොට කෙල්ලට හොරෙන් කොල්ලට ඇහැක් ගහලා ඒක කෙල්ලට මාට්ටු වෙලා මෙතන ගහමරාගෙන පාක් එක තුන්වරුවෙන් වස්සන්නද උඹ හදන්නේ? ඔන්න කපල්ස් වලට මල් පිපෙන්න තව වැඩක් කරුව හැකි. ඒ මොකද්ද? පැයකට සැරයක් ටිකට් එකකට ටැග් ගහ
දෙමු. ඈ ඔය නිකන් බැලුන් දෙකක් වගේ. ඔය කිව්වේ හොක්කකට බැලුන් යකොබ් කිරණ වැඩක් කියහන්කෝ. බැලුන් සෙල්ලම් කරන වයසක්ද බා මේ? එහෙනම් මොනවද දෙන්නේ? අයිස් පැකට් දෙකක් අදමු. පාපේ පාපේ කුකුලෝ මොකෝ? මාර රෙදි බං හෙට විවෘත කරන්න තියෙන පාක්කකට මෙන්නියකෝ අද කපල් සෙනවා. මමයි පොඩි පබ්ලිසිටියක් දුන්නේ. නෑ අද ටෙස් රන් එකකට වගේ. ඈ කපල්ස් ටිකක් දාලා බලමු. බලමු. නැත්තං හෙට මන්ත්‍රීතුමා මේක විවෘත කරන්න ආවම හරියට නැත්තං කේස් නෙබං. යාපු කපල් සෙන තරම් බලහන්කෝ. මේ කෝයේ ටිකට් පොත ගනි මෙහාට ටිකට් පොත ගනි. එන්න එන්න එන්න. මේ අයියේ. ඔය පෙට්ටකින් ඉන්න මං අහන්න. මේ අංකල්. ඈ මේක tourist spot approved park එකද අංකල්? ඇයි මේ සේවන්නේ? පොලිසිය පණින්නේ නේනේ. නෑ පොලිසිය පයින්නේ. මේක එහෙම නීති විරෝධී වැඩ වෙන තලක් නෙමෙයිනේ. ආ එහෙම තලක් නෙමෙයිද? ආ කමක් නෑ. කපල් එකටම 300යි අද ස්පෙෂල් ඔෆර් එකක් තියෙනවා 200කට කපල් එකේ කෙල්ල ලස්සනයි නේ හැබැයි මේ නේ ඔෆර් එක මට අනිවාර්යයෙන්ම තියෙනවනේ මේ ඔයාට විතරක් නෙවෙයි මේ ලෝකේ ඉන්න හැම කෙල්ලටම ඒ ඔෆර් එක තියෙනවා කැත කෙල්ලෝ නෑනේ තෑන්ක්ස් අයියා මේ අයියා මේ පාක් එකේ ප්‍රයිවසි කොහොමද වැසිකිලි තියෙනවා පාක් එක කෙලවරේ Wi-Fi වගේ තියන්නේ අර මේ පොඩක් පැත්තකින් හිටහන්කෝ ඈ බප්පේ මේ බංකුවක් තියෙනවා ඉඳ ගන්න පුළුවන් ඒකේ නේ නේ අංකල් මම අහන්නේ පුත්කලිකත්වයේ ප්‍රශ්නයක් නෙහෙනේ ආ කපල් සිස්සරා ඉඳන් පත්‍ර බලන උන්නේ මේක ඇතුලේ ඒ පත්‍රවල ඉල් තියෙනවා ඒකයි අනේ මෙහෙමයි ඉතින් ඒ පත්‍ර බලබල හිටියත් ඉතින් අවුලක් නැහනේ ඔයාලා විනීතව හැසිරෙනවා නේද බප්පේ විනීත අපෝ මේක පාරාදීසයක් නෙමෙයි වගේ ප්‍රයිවසි මදි වගේ නේද මේගොල්ලන්ගේ මේ හරියට රූල්ස් අපි වෙන කෙනෙක්ට යම්මනේ ආ යකෝ අන්න කපල්ස් ටික ආපහු යනවා නේද මේ ළමයි නේ අයියක ඔය ඉස්සරහා විවාහ රෙජිස්ටර් කෙනෙක් ඉන්නවා මේ යනකම කසාද බැඳගෙන ගියා නම් සදා ප්‍රයිවසි නේ නේද පෙම්ලවේ අහිංසක පාරාදීසය පර්පල් පාක් ස්වභාවික දම්පඳුරක වින්දනීය ආදර අත්දැකීම ඔබත් අදම ලබා ගන්න මුදලට වටිනා කාලයක් ආරක්ෂිත පෙම් අසපුවක් ඒ පිසාචෝ පිසාචෝ අන්න මෙම්බර් මාත්‍යාව ඔය ගමන්ම පිළිගනින් ඔව් ආදරණීය ආරාධිත අමුත්තා මේ අවස්ථාවේ පැමිණෙනවා ආතර බර හිතක් ආදරයට පෙරවදන මේ පර්පල් පාක් ආදර අසපුව විවෘත කිරීම සඳහා සැපමිනි ආදරණීය ප්‍රේම කුමාර මෙම්බර්තුමා ආදරින් පිළිගන්නවා එන්න මෙම්බර් මහත්තයා එන්න ආ මේ මේක තමයි අපේ අර දම් පාක්ෙවත් පර්පල් පාක් එක යකෝ මරුනේ අනිකර දම් නේද විනතම් වලට ගියාම කපල්ස් බයි නිල් වෙලානේ ඉන්නේ මෙම්බර්තුමා අපි මේ දම් පාක් එකේ කපල්ස් නිකන් රෝස පාටටම ඉන්නවා ඕ අරු මල්ු මල්ු වේ ඇත්තටම මේක සමාජ සේවය අපි මේ වාගේ කරන්න නෙමෙයි අපේ විමද්දකට අරමුදලින් කපල්ස් එලන්න ඕනේ මගේ හැකියි මේ හැමයි මේ නැකතත් හරියාගෙන ඉන්නේ මෙම්බර් නැකත නැකත හරියද අපි විවෘත කරමුද මෙම්බර් මාත්‍යෝ පිටපතිය කපන්නේ තියන්නේ නේද ඕ කපමු මොකද යකෝ මේක මන්නේද කපන්නේ මෙම්බර් තුමා පිටපතියක් නේ නැකතට මේ දම්පතුරක අත්ත කපන්නේ තියන්නේ ආ වෙනසක් නේද කපමු කපමු කොහොමද මන්නේ ගරි මහත රමියා මේක ඔව් ආ මම ආ ඔන්න කපුවා මේ කනේ මේ මං කුල්පතිනේ ඕ මෙම්බර් මහත්තයා මේ පඳුරු වැඩේ හොඳයි ආරක්ෂාවත් හොඳයි නේද නෑ දුව ආතවත් එන්නෙත් නෑ නේද පීන්නේ නෑ මන්ත්‍රීතුමා ඇයි මේ ඔය නෑ ඉතින් මං බැලුවේ මගේ පුත්තලික ලේකම් වරිය සමග සංකේතාත්මකව මේක විවෘත කරලා පැය 3-4ක් දම් සෙවනේ ඉන්න මේ අලු ප්‍රදීප්ස් වගේ ඇවිල්ලා තියෙන එව කතා කරන්න තියෙනවනේ ගොල්මතිරි මතා අන්න මෙම්බර් ආර්යාව ඉතා වේගෙන් වක්පිහෙකුතර මේ පැත්තට එනවා මදයි පාක් එකක් කොලා උඹ කොලොත් හැම එකක්ම ඔහම තමයි බප්පේ ඈ
සටලින් සටලින් මෙහාට බලෙන්. ඇයි බාසු මොකක් කරි කේස් එකක්ද? බාසු ඔල සටලිමෝ හම්බ කරන් බොන සාත්තරය කියලා දීපු ගුරු දේවයන්ට ඉස්සලාම හරියට නම්බු දීලා කතා කරන්න ඉගෙන ගනි. අයියෝ බාසු ඔයාට නිකන් බාසු නෑ කියනට වඩා පොස්නේ බාසු කිව්වම හරියට නිකන් විපාසා බාසු වගේ නේද? වත්තනි බාසු කිව්වම කොරණි නම උනත් කස්ටමර් ලට අල්ලලා යනවනි. ඒකනි බාසු කියන්නේ විපාසා බාසු වගේ හනේ ගොනෝ විපාසා බාසු වගේ නම දාගත්තාම හරිද? හරි හරි. එතකොට මට ඉන්දියාවෙන් එහෙම කොන්තරාත් එයිද? අනේ නිකන් ඵලයන් යන්න. එහෙම කියන්නේ බබාසු හරියට නම පබ්ලිසිටි කරගත්තොත් ඉන්දියාවේ උනත් වැඩ අල්ලගන්න බැරි දෙයක් නේ. අනේ මේ පයිලනෝ ගා එන්න ගියහන් කෝද ලින්ටල් ලින්ටෝ ලින්ටෝ මේනෝ ඇයි බාසු මේ මං අර බැනර කඳින්න හැදුවේ ඔන්? බැනර අඳින්න ඉස්සලා මම මේ කියන දේ පොඩ්ඩක් බල දෙන්න අහගනින්න. මොකද්ද? ඔය කොච්චර බැනර් දැම්මත් අපිට කවුරුවත් වැඩක් දෙන්නේ නැත්තේ ඇයි දන්නවද උඹලා? නෑ දන්නේ. උඹලා දෙන්න වැඩේ අනන හැටි දැක්කහම අයිතිකාරයාට උණගෙනෙනව අන්නේකනේ. සැනරින් බාසු මට ගියහන් කපරාරු බදාමෙට දාන බඩු ටික. දැන් මෙතන අවුරුදු ගානක් මාත් එක වැඩනේ. මේවයි ඉතින් සිමෙන්ති පහට වැලි තුනයි වතුර බාල්දි හයක් විතර. ඔය කිව්වේ කොහොම කිව්ව හරියටම. ඉතින් බලහන් ඔය විදිහට බදාම නෙමෙයි වැඩේ අනලා දැම්මහ ආයි වැඩක් එයිද කියහන්කෝ. උඹලා දෙන්නත් එක හනේ මේක කරන්න බෑ බං. මේ බාසු මූට වැරදුනේ අර හාලේ ගල් තාච්චි පහ දාන්න නේද? ඔය කිව්වේ අනිත් එක. අර ගල් බදාමෙන් අනන එක මූ කොන්ක්‍රීට් වලින් අනන්නනේ හදන්නේ. අනේ අන්නේ උඹලා නං. ඒ උනාද බාසු ඔය අර ගමේ ගිය දවසේ අපි දෙන්න අන්තිමට බැන්ද තාප්පේ සුපිරියටම කළානේ. කම්ප්ලේන් නෑනේ. කම්ප්ලේන් නෑ. උඹලා දෙන්න බැන්දේ තාප්පේ අයිතිකාරයා මට කතා කරලා මොනවද දන්නවද කිව්වේ? දන්නේ. ඒ තාප්පේ බැන්ද ගැරන්ටිද කියලා අහුවා මගෙන්. ආපහු වන්න වෙන බාසුව දාලා මං ඒ තාප්පේ බැඳලා දුන්නා. අපේ වැරද්දක් නෑ ඔන්. බවුන්ඩේසම කපපු එකානේ ගැරන්ටියා වගේ කපලා තිබ්බේ. අන්නේදනි අන්නේදනි. හිතා මේ කෝල් එකක් එනවා පොඩ්ඩක් හිතහම් බලන්න. හෙලෝ ඔව් මහත්තයා බාසු නෙමෙයි මේ බාසු නැහැ කතා කරන්නේ. ඈ මොකක් ස්ලැබ් එක කඩන් වැටුණා වෙන්න බෑනේ. හරිනේ මට කරුණා කරලා කියහල්ලා උඹලා දෙන්න මේ කොන්ක්‍රීට් එක මම කියපු විදිහටද දැම්මේ? ඔව් දැම්මේ විදිහටද? බාසු කිව්ව විදිහටමයි දැම්මේ. මේ පොඩි වෙනසකට උනේ ඉතින් සිමෙන්ති කොට පහක් මදි වෙලා ඒ ගානට බැලි දැම්මා ඔන්. බැලි දැම්මා? හරියට හරිනේ හනේ අම්මේ උඹලා. යකෝ ස්ලැබ් චක බ්ලාස් වෙලා කඩන්න වැඩි තියෙයිද ඔහොම දැම්මාම? ඒක වෙන්න බෑනේ බාසු. ඒක වෙන්න බෑනේ. අපි කම්බි දැම්මනේ. අර රෝලට උතලා තිබ්බ කම්බි රෝලම දිගහැරලා දැම්මා. නේ බං? ඕනේ. හත් වලාමයි. උඹලා බයින්නි කම්බි වලින්ද කොන්ක්‍රීට් එක දැම්මේ? ඔව් අර බකට් කම්බි කීයද කියන්නේ ඌවා. අයියෝ උඹලගේ ඔළුවට ඔය ස්ලැබ් එක කඩාපාත් උන්නේ නෑනේ අම්මපා. මේ බාසු. හා? අපි දාපු කොන්ක්‍රීට් එක අවුලක් තියෙන විදියක් නෑ ඕ. ඒකනේ අවුලක් තියෙන විදියක් නෑ ඒකනේ. ෂුවර් එකටම සැටලි අවුල් ඇති. අන්නේ අයියෝ. නෑ නෑ බං සැටලිමේ අවුලකුත් නෑ. උඹලා දෙන්න දාපු කොන්ක්‍රීට් එක අවුලකුත් නෑ. අන්නේකනි අන්නේකනි. ඔතන පොළවේ ඇදයක් තියෙන්නේ. හරියට හරි. හරියට හරි බාසු බාසු හරියට හරි. අනේ අම්මේ මට අන්නර සවලෙන් ඔළුවට එකක් ගහපන්. නැගිටින්න හැදුවොත් ආයි එකක් ගහපන් හොඳේ. හරි හරි. ඔය කොහෙද යන්නේ? සවලෙන්න. මෙන්න මේක වලින්. මේ ලින්ටෝ ලින්ටෝ. මචං මේ ආයතනයක වෙන පොඩි පොඩි අතපසු වීම වලින් අපි පසුගාමි වෙන්න හොඳ නැහැ. උඹට තේරුණාද? ආ උඹ බැනර් එක ඇදලා පාරගාව දාපන්කෝ. මොකද දැන් උඹල ඔය බැනර් එකේ දාන්න යන්නේ? අපි දාන්න යන්නේ හැඳි ගෑ උනාක් කන්ස්ට්‍රක්ෂන්ස් කියලා වන්. ඔය මෙතනන්නේ හැඳි ගාන එක. ආ ඉදිකිරීම් ඉංජිනේරු තාක්ෂණේ පෙරගමන් කරවෝ නවීන ඉදිකිරීම් ක්ෂේත්‍රයේ සියලුම නිමැවුම් එකම වහලක් යටින්. අනේ අම්මේ මට හුස්ම ගන්න අමාරුයි. හොස්පිටල් යනවා. නෑ නෑ දැන් ඇයි උඹලා ඔහම සාහසික බැනර් එකක් ගහන්නේ කියලා මට කියහන්කෝ. බාසු ඔයා බය වෙන්න එපා. මොකටද? ඔයා මීට පස්සේ ගිනි ගහන අවුවේ බදාම නාගෙන පලංචි වල නැගගෙන වැඩ කරන්නේ නෑ. නෑ. අපි ඔය නොදන්න බදාම අන්නලා වැඩි අනාගන්නෙත් නෑ. ආ වැඩක් ගත්තා. වැඩ දන්න කට්ටිය ගත්තා. ඔයා අධීක්ෂණය කළා ගානක පා ගත්තා. සතුටින් හිටියා. එච්චරයි ඔන්. ආන්නේ
පාර මට හුස්ම ගන්න පහසු වේගෙන එනවා අන්නේකනේ එදේ හොඳයි වගේ අපි කළොත් එහෙම තමයි මොකද අර උඹලා දාලා තියෙන නම කිව්වේ හැඳි ගැවුණා කන්සප්ටන් කන්සප්ටන් නෙමෙයි බං ඉන්ස්ට්‍රක්ෂන්ස් ඒක කියන්නේ මට ටික අමාරුයි නම පත්තනේ මේ බාසු නම හොඳයි මේ ඝන බලලානේ දැම්මේ ඝන බැලුවේ නෑ නම බැලුවේ ඕ අද තේරුමක් තියනව නේද හැඳි ගැවුණා කියලා දැම්මම නේද කෙල්ලෙක්ගෙන් ඇහුවා නම කියලා එයා කිව්වා නියමයි කියලා hina වෙවි කියා ඈ ඕ ඒ යන්නේ මේ තයිදාන් ඉන්න බෑබන් මේ ගල් කියුබ් දෙකක් බැන්දා වගේ කන් දෙකෙන් දාඩිය පොල්ලක් වැක්කරන ගත්තනේ මේ බොස් මේ ඔයා කෑ ගන්නපා දැන් ඔයා බාසු නෙමේ අද ඉඳලා බොස් බොස් ඔව් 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 මම ආකිටෙක් අදගම මේ ලින්තා ඉංජිනියර් අතවලගේ නම් ටික නම් අපේ හොඳයි මේ දාඩිය පෙරාගෙන ටයි කෝට් එක නම් හිටියට ඉතින් කොහොමන් තා මේක වැඩක්වත් ආවේ නැහනේ අනේ මන්ද ඉඩම උගස් කියලා ගත්ත හල්ලි ටිකක් නැති වෙයිද මන්ද මේ වැඩේ එහෙම තමයි බොස් කොම්පැනි දැම්මම පොඩක් වේලෙනවා පාඩු වෙනවා වැඩක් කරන කලිවසන් ඉන්නකෝ අනිත් එක බාසු නෙමෙයි මේ අපේ බොස් වැඩක් නවත් බලන්නම තියෙන ගැම්ම අනේකනේ ඔය ගැම්මෙන් බඩගින්න ඉඳලා නම් වැඩක් නෑ බං මොකක් හරි වැඩක් තමයි එන්න ඕනේ අඩුම ගන්න තාප්පයක්වත් මේ තාප්ප කිව්වා මතක් උනේ මොකද්ද මං ඊයරා එනකොට දැක්කේ අපි අර කනත් ළඟ බැඳ තාප්පේ ඔව් ඔව් භාගයයිනේ දැන් තියෙන්නේ මාර හොල්මන් සීන් එකෝ හරිනේ ඔය මොන හොල්මන් සීන් එකක්වත් නෑ බං මම බැඳපු තාප්පේ භාගේ තමයි එහෙනම් ඔය තියෙනව ඇත්තේ මල බැඳපු තාප්ප භාගේ තමයි බිම ඇත්තේ බොස් මී මට එක විලාවකට හිතෙනවා අපි බඳින හැම එකක්ම කඩන් වැටෙන්නේ අපි කසාද බඳපු නැකත තියෙන වැරද්දකට කියලා ඒකනේ බං කඩා වැටෙනවා නම් කඩා වැටෙන්න ඕන අපේ කසාදනේ මේ බං ඒකනේ මේ මේ ඒක නෙමෙයි මේ අර බලහල් අර කවුද බං අර තොරණක් ඉස්සරහා නවත්තපු තොරොම්බල් කරත්තයක් වගේ කෙල්ලෙක් මේ පැත්තට එන්නේ ඇවිදින ගමන් එක කකුල් දෙක පටලවා ගන්න try කරනවා වගේත් පේනවා කවුද බං නේ නේ බොස් ඔය ඔය ඇවිල්ලා කැට්වෝක් කියලා කියන්නේ මොනවෝ අර අර පූසා ගමන ආ පූසා ගමන ඔව් ඔය එන්නේ අපේ හිසප්පනි මොකක් හිසප්පනි මොකක්ද බං ඒ කිව්වේ හිසප්පනි ඉතින් මං කියන්නේ බොස් ඒ තමයි අපේ රිචස් සවනිස්සෝ මේ හරියට කිව්වද අනේ මේ කියන්න බැරි නම් පැත්තකට වෙලා ඉඳම් අයියපා ඒ හිතපනිස් හරි හරි මොකා හරි මෙහෙට නෙන්නේ බල දෙන්නම කට පියාණි ඩාල්ලාකෝ අර පිටිගනි මිදිරි ධාරි ආ එහෙම කනේද්ද දැන් කවුරු හරි ආපු ගමන් එයා තමයි පිටියෙන් වාඩි වෙන්නේ කියලා වැඩි ටිකක් කරන්නේ දැන් උඹලා දෙන්නද එතකොට ඒ ළමයට padi එහෙම දෙන්නේ ඒ padi අවුලක් නෑ බස් වැඩක් කළාම ඔය කීයක් හරි දෙන්නයි තියන්නේ ඕන් එහෙමද අයියා අයියා සරි අංකල් යාර කලින් කිව්වා අයියා කොහොමද මේ නංගි බොස් කියලා කියන්නේ මෙයා තමයි අපේ බොස් හා ආ බොස් ආ එතකොට බොස් මම ඉස්මරීනා යා අපි එතකොට යන් දැන් මේ මයි බොස් ෆියුචර් ප්ලෑන්ස් මොනවා හරි තියෙනවා නම් ඒව එජෙන්ඩයකට දාලා බිස්නස් ප්ලෑන් ටික හදලා මගේ සැලරි එක කතා කරගමු ඕකේ මොකද සැලරිය සැලරිය කියන්නේ මගේ පඩිය යකො වැඩ පටන් ගන්නත් ඉස්සලා පඩිය කමන්නේ යංගෝ ඈ ඉස්මරෙල්ලා බොසාව මිරිකලා ඉස්ම ගනි වගේ ඒක තමයි ඒක අවුලක් නෑ මේ මං ගලුවේ මේ නේද අර මේ හැටි ගේවෙන් ඉන්ස්ට්‍රක්ෂන් කන්ස්ට්‍රක්ෂන් ද මොකද්ද මේ ඕ ඒ මේ තමයි හැටි ගේවුන කන්ස්ට්‍රක්ෂන් මිස්ටර් මොකද හදාගන්න තියෙන්නේ වාඩි වෙන්න කොයි ඉස්සෙල්ලා වය වාස්ත ගයක් හදාගන්න ඕනේ ඔටින්න යාමට පදෝගෙන යන්න අවුලක් නෑ හන්නේ අනේ සෝරි ආ සෝරි එක්ස්ට්‍රීම්ලි සෝරි කේන්ති ගන්න පානි අනේ නේව කියනකොට මගේ කේන්තිය දියුණා මේවයි මට අඩු ගානට ගොඩක් හොඳට ගයක් හදාගන්න ඕනේ සගරි කොමෙන්ට් එක කියන්නේ අපි එස්ටිමේට් එක හදලා දෙන්නම් ඈ නෑ නෑ ඒ එකක් නෙමෙයි මට ඕනේ ගයක් හදාගන්න මොනවා කියනවද දෙයියොමයි දන්නේ මේ මාත්‍යා ඇමයා මේ මම ඉංජිනේර අටවරගේ ඕන් බඩවජම් බටවන්නේ නෑ නෑ මගේ නම අටවරගේ හරි හරි මේ මාත්‍යාට කොයි වගේ ගයක්ද හදාගන්න ඕනේ කාමර කීයද ගබඩා කීයද සැලසුම හදන්නේ අපිම තමා ඕ නෑ නෑ ඉන්නට නෙමෙයි මේ
ගෙදරායට ඕන විදියටත් ඉතින් හදන්න බෑනේ. වේවයි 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 සෝරි මේ අටවන්නේ මේ මොකද? අටවන ගියෝ. අටවන ගියවත් වේවයි. ඔව්. කාමර හතරයි සාලේ කුසියයි. දුරට දැවැද්ද දෙන්න තියෙන සල්ලි වලින් මේක හදන්නේ. ඒසේ ඔයගේ පැන්ට්‍රි එක මේ ඉතාලියන් ඩිසයින් එකකින් කරමු නේද? ඈ මේ ස්මරෙල්ඩා පොඩ්ඩක් අටවාගෙන ඉන්නකෝ ඉංග්‍රීසි වේව දාන්න එපා හොඳේ. මේ මාත්‍යා අවන්ජ කාමර හතරයි කුස්සියයි සාලේනේ. හරි හරි අපි ඇස්තමේන්තුවක් හදලා දෙන්නම්. ඔව් කාමරවල සයිස් එකයි කුස්සියේ සාලේ සයිස් ටිකයි අපිට දෙන්නකෝ. වේ වේවයි වාත්‍ය වේවයි කාමර හතර මගේ දූල හතර දෙලාට. ආ කාමර පුංචිද තිබෙන කමක් නෑ. දූල පුංචිද? යා උන් හෙන සයිස්. උන්ගේ උනන පොඩිගේ ඉදීවි. ඔහු වැඩි කාලයක් ඉන්නේ නෑනේ ඕකේ. මිනිස්සු සෙට් කරගෙන යනවා. වේ දොරවලේ තරම් හොඳේම වුණෙත් නෑ. ලොක්කොනෙත් නෑ. අනේයි. මේ කුසියක් පොඩියට. නෑ. කුසිය ලොකුට දෙන්න ඕනේ. කච්චිට කෑම ගන්න දෙන්න බෑ. මටයි පවුලටයි කාලා වැටිලා ඉන්නත් කුසිය ටික ලොකුවට ඕනේ. එහෙනම් ගේම කරලා සාලේ පොඩියට. නෑ. සාලේ ගොඩාක් ලොකුවට ඕනේ. ලොකුවට කිව්වේ? ලොකුවට කිව්වේ කොහොමත් කොල්ලෝ 20කට 30කට ටීවී බලන්න පුළුවන් ගන්නද තියෙන්න ඕන. වාචන තීරණය මං කියන එක. ඔය ටීවී බලන ගමන් කෙල්ලෝ ටික කොල්ලන්ට සෙට් වෙන ගානට සාලේ තිබ්බනම් එච්චරයි. ඒ ළමයින්ගේ තාත්තද ඔය? ඔව් ඇයි? නෑ සකයි. මේ මං හිතන්නේ එහෙනම් අපි සාලේ පොඩියට ආදමුනේ. ඇයි? නෑ ඉතින් හිර වෙලා කිටි කිටි ටීවී බලනකොට ඔය මාත්‍යාගේ අදහස මුදුන්පත් කරගන්න පුළුවන් වෙයිද නේද? ඒ අදහස මරු අප්පා. බොස් මේයි කමින්. කමින්? ඔව්. කමින් බොමින් ඊට හංගිදින් අතේ තියෙන පිච්චි ඉවර වෙනකන්. ඕ වැය විතරනේ කිසි අයක් නැද්ද මේ කම්පැනියේ? හරි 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 බොස් ඔමින්නකො. මේ බොස් ඔය අලුතෙන් හදන අර ගෙදර ඇස්ටිමේට් එක හදුවද කියන්නකො. ඒක ඇඩ්වාන්ස් අරන් බිත්ති මතින් හදන්නේ. මේ තියෙන්නේ මං ඇස්ටිමේන්තු දැන් හදලා කොයි දවසේද? සල්ලි අරගනින්න. බවුන්ඩේ හැම කපලා බඳලා ඉවරයි තාම ඇඩ්වාන්ස් අරන්නේ. සෑමේ මාත් කමින් ඕන් අතුලට. වරෙන්. මිස්ටර් පොඩි කේස් එකක් කොන්. ඒ මොකද්ද? අර ගෙදර ආදින එකේ පොඩි වෙනසක් කරන්න වෙලා. ඈ ඒ මොකද්ද? කාමර හතර තුනක් කරන්න කියලා. ලොකු දුව අයියේ කොල්ලෙක් එක පැනලා ගිහිල්ලානේ. දැන් කියනවා අපරාධනේ කාමර තුනක් ඇතිලු. ඈ යකෝ සාලි හදන ඉස්සෙල්ල කෙල්ල පැනලා ගින්ද? අපි ප්ලෑන් කළේ සාලේ ටීවී බලනකොට පැනලා යන්නේ නේ. ඔය බලහල්ලකෝ ඉතින්. අම්මපා ඔය ඉතින් දැන් බවුන්ඩේෂන් බැඳලා පස්සේද කියන්නේ ගේ වෙනස් කරන්න කියලා. දැන් ඉතින් බැඳපු බවුන්ඩේෂන් එක උඹලා කාහල්ලා. අයියෝ. Excuse me, may I come in? Because I don't like to interrupt you, that's why. Hari, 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 atula tavila singalen kiyannako. Sir. Ha? Ara gi hatanna bare thunna kina? E exam sarang evilla. Tika kelin inna amaru tattika se inniya. Onna tatten idiyat kamak na wada gena atula tarang warilla yaku advance saran denna awana balaginne. Enna දැනට සතුටට ඇඩ්වාන්ස් එක කරමුකෝ අපිට. වෙන 125ක් ඇඩ්වාන්ස් එක. ලොකු දුවගේ වැඩිමිට සිබ්බ සල්ලි ඊර දෙයියනේ කියලා පැනලා ගියානේ. එන කාමර තුනයි ගේයි එච්චර හොඳේ. අප්පා ඊයෝ අයියෝ 125 උඩට නෙමෙයා කබරේ දෙන්නේ. ඕදලා ගමු සල්ලිනේ. කොමේ සැටලින් ලින්ඩල් මහට වරෙලා. බොස් මොකද බොස් මේ මල පෙනලා මම ආගි දෙන්නේ. මං ඉංජිනේරියන්.
උඹලා ඊයේ මාවත් හලලා අර ඇඩ්වාන්ස් දෙන්න ආපු මිනිස්සයවත් පට්ටල් කරන් බාර් එකකට රින්ගුවද ඇත්ත කියහල්ලා ඒ මේ අර ඇස්ටිමේට් එක ගැන පොඩ්ඩක් සාකච්ඡා කරන්නේ නේ අනේ මේ උඹලට කැඩිලාද මාවත් අරන් ගිහින් එතන සාකච්ඡා කරන්න මේසක ඉඳගෙන ආයතන ප්‍රධානින් එහෙම ක්ලයන්ට්ස්ලත් එක බාර් වලට රින්ගන්නේ නෑනේ බොස් මේ ඒක නෙවෙයි බොස් ඒ ක්ලයන්ට් පට්ට සතුටින් ගොන් ෆවුන්ඩේෂන් එකක් කඩලා කාමර තුන සැට ගාලා බැන්දනේ ඔන් එස්කියුස් මී අර ඊයේ ඇඩ්වාන්ස් කරපු ක්ලයන්ට් කෝල් කරනවා සර් ආ කෝ දෙන්න බලන්න හෙලෝ ආ හලෝ මේ සර් ආ ඔව් කියන්න පොඩි කේස් එකක් අනේ මොකද හිතන්නේ බා හිතන්නේ ඉතින් මොකුත් තාම කිව්වේ නෑනේ කියන්නකෝ බලන්න හිතන්න මේකයි ඒ පොඩ්ඩක් වෙනසක් කරගන්න ඕනේ මොකද හිතන්නේ බා හොනේ අනේ පාර නම් මොන හරි හිතන්න වෙනවා වගේ දැන් මොකද්ද ඔය වෙනස අපේ දෙවෙනි දෝ මේ ඊරේ මේ පැනලා ගියා තාමදක් අයින් කරන්න කියලානේ ඔය කියන්නේ නෑ පැනලා ගියේ නෑ මාර කේස් එක කියන්නේ දෙවෙනි දෝ කසාද බඳපු මිනිස්සෙක් ගෙදර එක්කන් ආවනේ ළමයි තුන්දෙනෙකුත් එක්ක අන්න ඒකනේ මාරයිනේ දැන් මේ ඒ සතුටට දැන් අපෙන් මොනවද වෙන්න ඕනේ වෙන්න ඕනේ මේකයි අද ළමයින්ට කාමර තුනක් වැඩි කරන්න ඕනේ එහෙම කරන්නකෝ කියලා ගොඩේ බයි මොකද්ද බං මේ හුනියම ආපහ මුලින් ඉඳලා ෆවුන්ඩේෂන් බඳලා කාමර හදාල්ලකො මට බෑ ඕම් පොඩ හිතහල්ලකො ඒකනි බං මුම් පැනලා එන ගානටයි ආපහු එන ගානටයි කාමර අඩු වැඩි කරන්න ගියාම පිස්සු හැදෙනවනේ මේ බං ඒකනි ඒ මේ අන්න බොසා ඉස්මරේල්ඩ එක පැල්ල යනවා බං වරෙන් අල්ල ගන්න නැත්නම් අපිට ආපහු මුලින් ඉඳලාම බදාමනන්නයි වෙන්නේ මද හදි ගෑවුනා කන්ස්ට්‍රක්ෂන් එකක් දෙන්න බොස් බොස් යකෝ ඒ පාර අපි බොසා හදි ගෑවිලාම ගියානේ මේ වගේ වයිටින් හිරු පටිරෝල් වලින් විතරමයි ඈ